ඉතින් ඔයාලා දැනටමත් දන්න ඇති WhatsApp එකේ අලුත්ම අප්ඩේට් එක ගැන. මේ අප්ඩේට් එකෙන් අපිට අන්ලොක් වෙච්ච අලුත්ම ෆීචර් එකක් තමයි කිසිම ඇප් එකක් නැතුව WhatsApp එකෙන්ම ස්ටිකර් එකක් හදාගන්න එක. ඉතින් මේ විදිහට WhatsApp එකෙන්ම ස්ටිකර් එකක් හදාගන්න එක කලින් ඉඳන්ම ISO version එකේ නම් තිබ්බා. හැබැයි මේක Android version එකට නම් ආවේ මේ අලුත්ම අප්ඩේට් එකේ. ඒ වගේම තමයි මේක ISO version එකට වඩා ගොඩක්ම ඉන්ට්‍රෙස්ටිං. ඉතින් මේකෙදි මේගොල්ලෝ පාවිච්චි කරලා තියෙන්නේ Meta කියන AI tool එක. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ විදිහට හරියටම ස්ටිකර් එක හදාගන්නේ කියලා. ඒකට අපි මුලින්ම කරන්න ඕනේ අපේ WhatsApp එක අප්ඩේට් කරගන්න එක. මේ විදිහට Play Store එක ඕපන් කරලා ඔයා WhatsApp එක අප්ඩේට් කරගන්න ඕන. ඉතින් මම නම් දැන් WhatsApp එක අප්ඩේට් කරගෙන තියෙන්නේ. ඒක නිසා මම මගේ WhatsApp එකට යනවා. WhatsApp එකට ගියාට පස්සේ ඔයාට මේ emoji icon එක ක්ලික් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් අපේ stickers වල මෙන්න මේ වගේ අලුත්ම icon එකක් add වෙලා තියෙනවා. ඉතින් අපි ඒක ක්ලික් කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනට තමයි ඔයාගේ prompt එක දෙන්න තියෙන්නේ. මේක ඔයාලට ගොඩක් ලේසියෙන් කරගන්න පුළුවන්. මෙතන සාමාන්‍ය prompt එකක් තමයි ඔයාලට දෙන්න තියෙන්නේ. ගොඩක් අමාරු නැහැ. ඉතින් මම ඕගොල්ලන්ට දැන් මේ ස්ටිකර් එක හදාගන්න විදිය කරලා පෙන්නන්න. මම මෙතන prompt එක විදිහට දෙන්නම් gangster cat කියලා. ඒ විදිහට ඔයා prompt එක දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ස්ටිකර්ස් 4ක් generate වෙනවා. ඉතින් ඔයාලට මේ ස්ටිකර් එක send කරන්න නම් ලේසියෙන්ම කරන්න තියෙන්නේ මෙන්න මේ ස්ටිකර් එක උඩ එකපාරක් ක්ලික් කරන එක. ඉතින් දැන් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ස්ටිකර් එක send වුණා. ඉතින් මම ඔයගලන්ට තව ස්ටිකර් එකක් create කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට අපිට ආපහු කරගන්න තියෙන්නේ අපිට ඕන විදිහට prompt එක දෙන්න විතරයි. ඉතින් මම දැන් මෙතනට දෙන්නම් frog using smoke කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් අපේ AI ස්ටිකර් එක create වුණා. ඉතින් අපිට මේක සාමාන්‍ය විදිහටම අපිට අවශ්‍ය ස්ටිකර් එක උඩ ක්ලික් කරාම මෙන්න මේ විදිහට send වෙනවා. ඉතින් මං හිතනවා මේක ඔයගලන්ට හොඳට තේරුණා කියලා. ඉතින් මම නම් හිතන්නේ මේක WhatsApp එකට ආපු සුපිරිම අප්ඩේට් එකක්. ඉතින් අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම තමයි මම දාන වීඩියෝ හැමදාම බලන්න කැමති නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් අදට ගිහින් එන්න. සුබ දවසක්.